හිරෝයින් සනා. සනා මේ වෙලාවේ කරලියට එන එක දරුණුට බලපාන්නේ ප්ලොට් එකක් සහ බොහොම ජෙනරික් ලිරික්ස් ටිකක් තියෙන්නේ. මේ තියෙන්නේ අර බ්ලැක් බෑක්ග්‍රවුන්ඩ් එකේ ලක්න එක ඕල්ටර්නේටිව් එක මේක. හෙලෝ හැමෝටම, අද ටොපික් එක කවුද මේ සනා? කවුද මේ සනා? සනා සනා මම දෙව්‍යාන්. මේ චැනල් එකේ මෙච්චර දවසක් අපි කරගෙන ගියේ පොලිටිකල් කන්ටෙන්ට්. මේ ඉස්සර සතිවල එන්න තියෙන ඡන්දේ බේස් කරගෙන කරපු කන්ටෙන්ට්. අද වැටෙන්න තිබුණු විෂය එක ඇත්තටම සජබේ සහ සජිත් ගැන. නමුත් ඒක ලබන සතියට කල් දාලා මේ වීඩියෝ එක කරනවා. මොකද මේ වෙලාවේ සීන් එක තමයි මේක වගේකම ගොළුවේ තියෙනවා. මේ වෙලාවේ මේක මිස් කරගන්න හොඳ නැහැ. එහෙම වුණොත් පරක්කු වැඩි වෙන්න පුළුවන් එක මගේ ඔළුවේ තියෙනවා. ලංකාවේ අපි මේ කතා කරන වෙලාව වෙනකොට ඉන්න ෆීමේල් සිංගර්ස්ලා කවුද? විශේෂයෙන්ම කොන්සර්ට්ස් වලට ගෙන්නන තරුණ ෆීමේල් ආටිස්ට්ලා කවුද? ලංකාවේ එහෙම තරුණ ෆීමේල් ආටිස්ට්ලා කියලා මහා විශාල ප්‍රමාණයක් නැහැ ඇත්තටම. දැනට ඉන්න කීප දෙනා අතරට අලුතෙන්ම එකතු වෙන්නේ මේ සනා කියන සනා. අලුතෙන්ම මියුසික් වීඩියෝ රිලීස් කරනවා. මේ වීඩියෝ එක කරන වෙලාවේ ඊයේ තමයි රිලීස් කරේ සඳක් වෙලා කියලා. මේ වෙලාවේ එකට views 96000ක් තියෙනවා. සනාගේ ඉතිහාසයේ දිහා බලමු. අපිට දැනගන්න පුළුවන් වෙච්ච කරුණු කිහිපයක් තියෙනවා. ඒ වගේම අපිට prediction එකට යම් prediction එකකට යන්න පුළුවනි. සනා මේ යන path එකේ දිගටම ගියොතින් ඉස්සරහට වෙන්නේ මොනවද? කියන්නේ සනාගේ පැත්තෙන් සහ ඉන්ඩස්ට්‍රි එක පැත්තෙන් වෙන්නේ මොනවද කියන. මේ වීඩියෝ එක සනාගේ සඳක් වෙලා මනරම් එකට reaction වීඩියෝ එකක් සහ එතනින් නවතින කලින් කිව්වා වගේ ලංකාවේ මියුසික් ඉන්ඩස්ට්‍රි එක ඇතුලේ ඉන්න තරුණ ෆීමේල් ආටිස්ට්ලා සෑහෙන්න අඩුයි. සහ ඉන්න කිහිප දෙනාගෙනුත් බහුතරය එකම නීෂ් එකක, එහෙමත් නැත්නම් එකම ස්ටයිල් එකකට යන්න ට්‍රයි කරන බව පේන්න තියෙනවා. අපි ගත්තොත් ආදිත්‍ය, වැලිවත්ත, කාංචනා, අනුරාදි වගේ ආටිස්ට්ලා එයාල ඉන්ඩස්ට්‍රි එකට එන්ට වෙච්ච විදිය කෙසේ වෙත දිගටම ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න නම් සේවයි වෙන්න නම් පොඩ්ඩක් ට්‍රැඩිෂනල් හැදිච්ච නිවිච්ච අප්‍රෝච් එකට යන්න වෙන බව අපිට පේන්න තියෙනවා. නමුත් මේක තමයි ඉතින් ලංකාවේ ආටිස්ට් කෙනෙක් වෙන එකේ තියෙන කර්ස් එක. බලෙන්ම කොහොම හරි දිගට අඳලා භක්ති ගීත කියවලා හම්බල් කරවලා ගන්න බලෙන්න. මෙහෙම හම්බල් වෙනවට ඉන් රිටර්න් සැලකීතු ධර්මයේ ඔඩියන්ස් එකක් හැදෙනවා. මේ ඔඩියන්ස් එක සෑහෙන ප්‍රමාණයකට රේන්ජ් එකකට වේරි වෙනවා. පොඩි ළමයින්ගේ ඉඳලා වයසක උදවිය දක්වා ලොකු රේන්ජ් එකක් තියෙනවා මේ ඔඩියන්ස් එක. නමුත් ඕකෙන් පිට පැනලා අමාරුවෙන් හරි කවුරු හරි ෆීමේල් ආටිස්ට් කෙනෙක්ට ඉන්න පුළුවන් නම් සර්වයිව් වෙන්න පුළුවන්. එයාව ඉන්ඩස්ට්‍රි එක ඇතුලේ ෂයින් වෙන්න පටන් ගන්නවා. හොඳම උදාහරණේ මං තනි හනාෂෆා. හනා ඕඩියන්ස් එක කියන දේවල් කනකට ගන්නේ නැතුව, ආච්චිලා බණි නෙව්ව ගණන් ගන්නේ නැතුව දිගටම තමන්ගේ රෙබෙලියස් ජර්නි එක කන්ටිනියු කරන එක හනාට ඇත්තටම කැමති ක්‍රවුඩ් එක හනාගාවට තව තව ඇට්‍රැක්ට් වෙන්න ලොකු හේතුවක්. හනා තරම්ම නැති වුණත් අශාන්‍යා ප්‍රේමදාසටත් ඔය ටික යම් ප්‍රමාණයකට වළක්වු. නමුත් ඔතන තියෙන ප්‍රශ්නේ තමයි අර මුලින් කිව්ව ලොකු රේන්ජ් එක ක්‍රවුඩ් එක එහෙම සවිඥානිකව සින්දුවක හොඳ නරක බලලා එන්ජොයි කරන ක්‍රවුඩ් එක නෙවෙයිනේ. ජස්ට් ඇහුනොත් අහනවා. සෝෂල් මීඩියා වල වුණත් පහළට ස්ක්‍රෝල් කරගෙන යද්දී ප්ලේ වුණොත් බලන, YouTube එකකින් ඔටෝ ප්ලේ වුණොත් බලන ක්‍රවුඩ් එක. නමුත් දෙවනි ක්‍රවුඩ් එක එහෙම නැහැ. එයාලා යමක් හොයමින් ඉන්නේ හැම වෙලෙම. තමන් මේ වෙලාවේ අහන බලන එකට වඩා හොඳ එකක් සෙට් වුණ ගමන් පරණ එකෙන් අලුත් එකට පනිනවා. සහ ලෙට්ස් බී ඉවන් ෆ්‍රැන්ක්, ලංකාවේ මියුසික් ඉන්ඩස්ට්‍රියේ මේ වෙලාවේ එහෙම මාර සින්දු කියලා જાතියක් නැහනේ. ඉතින් ඔඩියන්ස් එක තමන්ට ගැළපෙන එක හොයා යන එක සම්බන්ධයෙන් මම හිතන්නේ අපිට චෝදනා කරන්න බෑ, ethically බෑ. සනා මේ වෙලාවේ කරලියට එන එක දරුණුට බලපාන්නේ හනාට. I mean look at the name itself. හනා සනා. Coincidence? I think not. නමුත් මේකෙන් එලියට විසවෙන්නේ අශාන්‍ය. ඒකට හේතුව කියන්න කලින් අපි මියුසික් වීඩියෝ එක බලලෙමු. She's on my mind. Sanaa Wela Manaram. Pahan kalalen dolan mutumal. Madak pamanuvian. Putannuko veden gilin muturan. Sanaa Wela Manaram. Pahan kalalen dolan mutumal. Madak pamanuvian. Putannuko veden gilin muturan. මානිට ගැඹුරේ ඔබේ චන්ද්‍ර රූපේ වේවි සංතාපයෙන්
වීඩියෝ එක සහ ලිරික්ස් ලිරික්ස් ගැන කතා කරත් මියසික් වීඩියෝ සහ ලිරික්ස් දෙකම ගැන කතා කරද්දි මං හිතන්නේ එහෙම ඇත්තටම කතා කරන්න දෙයක් නෑ. හරි විදියට බැලුත් ඒක මේ බොහොම ජෙනරික් ප්ලොට් එකක් සහ බොහොම ජෙනරික් ලිරික්ස් ටිකක් තියෙන්නේ. මේක තියෙන මං හිතන්නේ මේකෙම ඇනලිසිස් එකක් වගේ දැනගෙන ලිරික්ස් සහ මියුසික් සහ කොරියෝග්‍රාෆ් සහ මේ සමස්තයක් විදියට මුළු සින්දුවම අපිට ඇනලිසිස් එකකට ගෙනියන්න පුළුවන්. බැරිකමක් නැහැ. එහෙම ගෙනියන්න පුළුවන් එකම තැන තමයි මෙතනදී සනා කොහොමද මේ ඔඩියන්ස් එක අප්‍රෝච් කරලා තියෙන්නේ කියන කාරණේ ගත්තාම ඒක වීදිලා යනවා එක එක පැතිවලට. නමුත් කැරගිලා අන්තිමටන්නේ එකම තැනකට. ඒ තමයි මේ 2000 මුල් කාලේ වයිබ් එක. කියන්නේ 2000 සාමාන්‍ය 2000 ඉඳලා 2008-09 වෙනකල් කාලේ වගේ ඒ යන්නේ වයිබ් එක ප්‍රොජෙක්ට් කරලා තියෙනවා කියන එක බොහොම පැහැදිලි කාරණාවක්. ඒ අරනකොට මේකේ මේ ප්ලොට් වයිස්වත් මේකේ තියෙන කලර් ග්‍රේඩ් එකවත් මේකේ තියෙන සිනමටෝග්‍රාෆිවත් මේකේ තියෙන කැමරා ෂොට්ස් ඊට පස්සේ මේකේ ටෙක්නික්ස් ඊට පස්සේ සිංගිං වලදී යූස් කරලා තියෙන ටෙක්නික්ස් සිංගිං වලදී යූස් කරලා තියෙන වොයිස් කන්ට්‍රෝලිං ඊට පස්සේ මියුසික් වයිස් ගත්තත් ලිරික්ස් වයිස් ගත්තත් කිසිම එහෙම මේ විශේෂත්වයක් නැහැ. මේකේ කෝරස් එක බොහොම කැචි. ඒ ඇරෙන්න මේකේ අනිත් ලිරික්ස් නම් එහෙම මෙමරබල් නැහැ ඇත්තටම. සින්දුවක් විදිහට ගත්තාම සින්දුව ගැන කතා කරන්න يعني කතා කරන්න එහෙම මම කියන්නේ කතා කරන්න දෙයක් නැහැ. එහෙම කිව්වොත්ින් වැරද්දක් නැහැ. මම කියන්නේ සින්දුවක් විදිහට ඔක හුඟක් ලංකාව වගේ රටකට අදාළ වෙන පොයින්ට් එකක්. ලංකාව වගේ රටක සින්දුවක තියෙන ලිරික්ස් වල තේරුම හොයනවා, මියුසික් වල තියෙන ඔය සංකලනය වගේ එකක් හොයනවා, ඒ රිදම් එක හොයනවා. ඊට පස්සේ තව ඊට වඩා එක්ස්ට්‍රීම් ගියෝදින් සමාජයට දෙන පණිවිඩය වගේ එකකට යන්නත් පුළුවන්. එහෙම මුකුත් එකක් නැහැ මේකේ. මේ එක ලංකාව වගේ රටක අපිට ගැලවෙන්න බැරි කාරණාවක්. එහෙම නැතත් මං කියන්නේ මේකේ අර සින්දුවක් විදිහට තියෙන්න ඕනේ එසන්ස් එක මට නම් දැනෙන්නේ නැහැ. මේ කෝරස් එක ඇචිස මේක ඉස්සරහ සතිය දෙක සමහර විට ඉස්සරහ මාසය ඇතුළත අපිට ආයේ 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 TikTok වගේ platform සරහ නිතරම නිතරම ඇහෙන්න ගනී. මොකද මේක සෑහෙන viral වෙනවා කියන එක මේ obvious සෑහෙන ඒක obvious කාරණාවක්. සින්දුව ගැන එච්චරයි. අපි මේකේ මේ සෝෂල් පොලිටිකල් බෑක්ග්‍රවුන්ඩ් එක ගැන මම හිතන්නේ සෑහෙන දෙයක් කතා ගන්න තියෙන එක කතා කළ යුතු දෙයක්. මේ වීඩියෝ එකේ පොයින්ට් එකත් ඒකම තමයි. මේ සින්දුවට රියැක්ට් කරන එකටත් වඩා මේකේ තියෙන සෝෂල් පොලිටිකල් කැලේ කතා කරන්නේ. මේ වීඩියෝ එකේ කමෙන්ට්ස් සහ මේ වීඩියෝ එක සම්බන්ධයෙන් සෝෂල් මීඩියා වල වැටලා තිබුණ කමෙන්ට්ස්, ෂෙයාර් වෙච්ච පෝස්ට්ස් වල captions බලුවම මම හිතන බොහොම පැහැදිලි මෙයාලා සෑහෙන ආයාසයකින් 2000 මුල් කාලේ vibe එක දෙන්න try කරන බව සහ ඒක audience එකට click වෙලා තියෙන බව. එතනින් එහාට ගියාම audience එක මේක embrace කරගන්න පසුබට වෙන ගතියක් පේන්නේ නැහැ. එයාලා ඒකට බොහොම කැමති. මේකේ lyrics ගත්තත්, video එක ගත්තත්, video එකේ concept එක ගත්තත්, music ගත්තත් 2000 ගණන් වල මුල් කාලේ සින්දුවක් වගේ නේ. මුල් කාලේ සින්දුවක් තමයි මේක. release වෙච්ච අවුරුද්ද ඉතර වෙනස්. ඔඩියන්ස් එක බොහොම කැමැත්තෙන් 2000 මුල් කාලේ vibe එක පිළිගන්නවා. ඒක අපිට ආයේ ආයේ ඔප්පු වෙලා තියෙන ලංකාවේ මේ පහුගිය ඉතිහාසය, මෑත ඉතිහාසය බා. යාළ සින්දුවට vibe වෙනවා. නමුත් මේකේ තියෙන social political කාරණා ටික analyze කරාම අර 2023 දී අමුතු එකක් ඇවිල්ලා තියෙන political correctness කියලා. ඒක මේ සින්දුවේ නැති තැන capture කරගන්න අමාරු වෙන්නේ නැහැ. තව සරලව කතා සරල කරලා කිව්වොත් 2000 ගණන් වල මුල් කාලේ අපිට අවුලක් නැහැ වගේ දෙන්නොත් මේ වෙද්දි, ඒ කියන්නේ 2024 වෙද්දි අපිට අවුල් වගේ set වෙන්නේ නැහැ වගේ දැනෙන්න ගන්නවා. උදාහරණයක් විදිහට මේකේ මෙයා ගාවට මේ නර්ඩ් කෙනෙක් වගේ පෙනුම තියෙන මිනිස්සෙක් ඇවිල්ලා මේකේ දැන් ඉන්ටෙන්ෂනලිනේ මේ මේ කැරක්ටර් එක කාස්ට් කරන්නේ. ඉන්ටෙන්ෂනල් නර්ඩ් කෙනෙක් විදිහට ඩ්‍රෙස් කරපු ඩයලොග් එකයි සනාගේ වයිබ් මීට් එකේ ඇනලයිස් කරාම උගේ ලව් සහ චීට් කියන දෙකම බිඳුව විදිහට තමයි පෙන්වන්නේ මේකේ. හරිද? ඊට පස්සේ ඒ හේතුව හින්දා යව දාලා යන වගේ එකක් තියෙනවා. මේක මගේ පර්සනල් ඔපිනියන් එක. ඒක හරි නෑ වගේ එකක්. නමුත් ඔයාලගේ ඔපිනියන්ස් මේකට වෙනස් වෙන්න පුළුවන්. නමුත් කොහොමද මම මේ කරලා අනුමත කරන්නේ. එතනින් එහාට ගියාම අපිට බලාගන්න පුළුවන් මේ කළු පාට බෑග්ග්‍රවුන්ඩ් කියන්නේ ඩාන්ස් එක සහ මේල් බෑකප් ඩාන්සර්ස්ලා කීපයක් එක්ක නටන එක. මේ තියෙන කළු පාට බෑග්ග්‍රවුන්ඩ් එකේ ඩාන්ස් එක මේක. ඊට පස්සේ මෙතන මේල් බෑකප් ඩාන්ස් ඩාන්සර්ස්ලත් එක්ක නටන කැලල අපිට බලාගන්න පුළුවන්. මේක තනිකරම මං හිතන්නේ මේක මට නම් රිසෙම්බල් කරන්නේ උෂානි සඳරේකාව. 2000 ගණන් වල මුල් කාලේ හිටපු සිංගර් කෙනෙක් උෂානි සඳරේකාගේ සින්දුවක් තිබ්බා. මේක මේ කටකාරණම්ක අර නුඹ ගඟ ළඟ ඉඳගෙන දුම් පෙමින් පිරි චුම්බන මල් මාලා කියලා තියෙන අර පයිලට් කෙනෙක් කොඩු පයිනියක් තියෙන එහෙම. ඒකේම ඔයාලා බැලුවොතින් උෂානිගේ මේක අපි ඩාන්ස් කැලලකට තියෙන එහෙම. මේ තියෙන අර බ්ලැක් බ්ලැක් බෑග්‍රවුන්ඩ් එකේ නටන එකේ ඕල්ටර්නේටිව් එක මේක.
මේ දින බැකප් සිංගල් ඩාන්සස්ලත් එක්ක නටන එක කියන එක තමයි මගේ අයිඩියා කියන්නේ. මං කියන්නේ මේකෙන් කොපි කරා කියලා. නමුත් මේකේ ආභාෂයේ තියෙන වගේකට යන්න පුළුවන්. මේකෙන්ම නොවුණත් 2000 මුල් ගණන් වල වීඩියෝස් වල මේක බොහොම පොදු බොහොම කොමන් දෙයක්. ඉතින් කොහෙන් හරි ඉන්ෆ්ලුවෙන්ස් වෙලා තියෙනවා. ඒක කුෂාණිගේ ඉන්ෆ්ලුවෙන්ස් වුණාද කියලා මම දන්නේ නැහැ. මගේ මට පර්සනලි සනාහරහා කුෂාණිය දකින්න පුළුවන්. කුෂාණියෙන් සෑහෙන ඉන්ෆ්ලුවෙන්ස් වෙලා කියලා. මේ සින්දුවේ මෙලඩිය, මියුසික්, ලිරික්ස්, විෂුවල් එක, කොස්ට්‍යුම්, කොරියෝග්‍රාෆි සහ ඕවරෝල් මුළු සින්දුම තමයි යටිගිරියෙන් කෑ ගහලා කියන නම් ටිකක් මට ඇහෙනවා. පළවෙනි මේක දේශපාලනික කොච්චර ප්‍රතික්ෂේප කරලා තිරාජ්. දෙවෙනි එක කුෂාණි සඳරේක. තුන්වෙනි එක මම හිතන්නේ මේක ඉවර වෙනකල් බලපු කෙනෙක්ට ඕබියස් සහ මේකේ වොයිස් එකට ෆෝකස් කරපු එන් ක්‍රෙඩිට්ස් බලපු කෙනෙක්ට නම් ඕබියස්. අනිත් අයට එකපාර ක්ලික් නොවෙනවා ඇති. උමාර සිංහවංශ. සනා කියන්නේ ඇත්තටම උමාරගේ බැකප් සිංගර් කෙනෙක් මම දන්න විදිහට පහුගිය කාලේ පුරාවට සනා සැලකිය යුතු ප්‍රමාණයක් කවර් සොංග්ස් ප්‍රමාණයක් කරලා තියෙනවා. ඒවා ප්‍රවේශමින් යහෝතින් එම සනාට උමාරගේ හෙවණැල්ලෙන් පිට පැවැත්මක් නැසා අනන්‍යතාවයක් නැහැ කියන එක බොහොම පැහැදිලිමයි. අශාන්‍ය ප්‍රේමදාස සෑහෙන්න මුදල් හදලා තියෙන හොඳ ෆැමිලි බෑක්ග්‍රවුන්ඩ් එකක් තියෙන රිච් ෆැමිලි එකකින් ඇවිල්ලා හනාව පාස් කරන ලොකු තරගයක් දුන්නා. නමුත් අදටත් හනා සෑහෙන උඩ ලෙවල් එකේ ඉන්නවා ඉන් කන්ට්‍රාස්ට් ටු අශාන්‍ය. ඊට පස්සේ ආදිත්‍යලා ගත්තත් එතන හනාගේ සහ ආදිත්‍යගේ අතර පැහැදිච්චකම වගේ සාධකයක් උඩ නිහඬ යුද්ධයක් තිබුණව පේන්න තියෙනවා. ඇට් ද එන්ඩ් ඔෆ් ද ඩේ ඒකෙන් සර්වයිව් වුණේ හනා. දැන් හනාට තරඟ කරන්න වෙලා තියෙන ඕල්රෙඩි ඉන්ඩස්ට්‍රි එක්ස්පීරියන්ස් තියෙන සහ එතනින් යටි ගියට පස්සේ ඉන්ඩස්ට්‍රියගේ බැකින් එකට ලැබෙවි කියලා හිතන්න පුළුවන් ආටිස්ට් කෙනෙක්. කතා දෙකන්නේ සඳක් වෙලා මනරම් කියන එක වෛරල් වෙලා ඉවරයි සහ ඒකට අවශ්‍ය ෆවුන්ඩේෂන් එක වැටලා ඉවරයි. සනාගේ ඊළඟ සින්දුවත් වැඩි දවසක්කින් එළියට එයි කියලා මම හිතනවා. මේක සෑහෙන්න හොඳ තෝට් එක්ස්පෙරිමන්ට් එකක් සහ සෝෂල් එක්ස්පෙරිමන්ට් එකක් වෙයි කියලා මම හිතනවා. මේක දිහා අවධානයෙන් බලාගෙන ඉඳලා ඊළඟට කවුද මොකද්ද කරන්නේ පිළිබඳව සවිඥානිකව බලාගෙන ඉන්න එකෙන් මේ වෙලාව ඡන්දයස පොඩ්ඩක් ඔළුව නිදහස් කරගන්න පුළුවන් එකක් තියෙනවා. ලංකාවේ තුල ආටිස්ට්ලා හැදින්නේ කොහොමද? ඒවට ඕල්රෙඩි එක්සිස්ටින් ආටිස්ට්ලා රියැක්ට් කරන්නේ කොහොමද කියන එක බලන්න නියම වෙලාව මේක. ඉතින් හනාසා සනා දිහා අවධානයෙන් අපි බලාගෙන ඉන්නවා. කොහොමද දෙන්නටම ගුඩ් ලක්. අපි බලමු කවුද ඊළඟට මොකද්ද කරන්නේ කියලා. මේකේ දැන් එන් ක්‍රෙඩිට්ස් වලට ගිහිල්ලා බැලුවොත් මේ ප්‍රොඩක්ෂන් එකේදී සැලකිය යුතු සපෝට් එකක් මෙයාට හම්බෙලා තිනවා ඉන්ඩස්ට්‍රියේ ඕල්රෙඩි ඉන්න අයගෙන්. උදාහරණයක් විදිහට මේක ස්පෙෂල් තෑන්ක්ස් වල උමාර සිංහවංශව මෙන්ෂන් කරලා තියෙනවා. ඊට පස්සේ මේකේ මං හිතන්නේ වීඩියෝ එක කරලා තියෙන්නේ ගයිෂු වෙන්න ඕනේ. ගයිෂු කියන්නේත් සෑහෙන්න ඉන්ඩස්ට්‍රියේ සෑහෙන්න මේ මියුසික් වීඩියෝ වලට ආපම සෑහෙන්න හොඳ තැනක ඉන්න කෙනෙක්. ඊට පස්සේ ඩාන්සින් ක්‍රූවේ කෝල් ස්ටෙප්ස් කොරියෝග්‍රාෆි කරලා තියෙන රමෝත්, මේකේ ඩිරෙක්ටර් ස්ක්‍රිප්ට් ඇන් ඩිරෙක්ටර් සජිත් අක්මීමන කියන්නේ හොඳ ඩිරෙක්ටර් කෙනෙක් මියුසික් වීඩියෝස් වල තියෙද්දි, සහ ඇසිස්ටන්ට් ඩිරෙක්ටර් කෙනෙක් ඉන්නවා. යාව නම් එහෙම අහලා නැහැ. ඩීඔපි ඉන්නේ ස්ට්‍රයින කියන්නේ ඩීඔපි වලත් හොඳම කෙනෙක්. එතකොට මේකේ මේ තියෙන අර සුසංයෝගය වගේ එක, මේකේ තියෙන සංකලනය වගේ එක ස්ට්‍රයින ඇඩම්ස් කියන්නේ හොඳම ඩීඔපි කෙනෙක්. එතකොට මම හිතන්නේ යශෝද දනපුම තමයි කලරින් කරලා තියෙන්නේ. එතකොට ග්‍රේඩ් එකත් මේ හොඳම එක්කෙනෙක්. හැබැයි මට තියෙන එකම කම්ප්ලේන් එක, මේක මන් දන්නේ මේ මගේ පර්සනල් ඔපිනියන් එක, එච්චර හොඳ මිනිස්සු ඉඳලත් මේකේ වීඩියෝ එක පැත්තෙන් ගන්න ඕනේ අවුට්පුට් එක අරගෙන නැහැ කියන්නේ සමහර විට මේක වෙන්නේ එක්ස්පෙක්ටඩ් අවුට්පුට් එක. නමුත් ඉතින් ඒඩික් කරන්න මේ මිනිස්සු ඕනේ නැහැ. ඒඩික් කරන්න මේ සාමාන්‍යයෙන් ඔය නිකන් ඉන්ඩස්ට්‍රියේ නිකන් ඉන්න මේ ලෝ ලෙවල් කියන්නේ මේ ලෝ ලෙවල් හයි ලෙවල් කියලා බෙදෙන එක නෙමෙයි. මම කියන්නේ සමනේ ස්ට්‍රයින ලයික් එකෙන් බලපුවාම ඊට වඩා පල්ලෙන් සෑහෙන්න ඩීඔපිලා ඉන්නවා. ගයිෂු ලයික් බලපුවාම ඊට පල්ලෙන්නුත් ඉන්නවා. මේ ගයිෂු තමයි VFX කරලා තියෙන්නේ. VFX කරන්නේ. ඊට පස්සේ කලරිස්ලා ගත්තත් එහෙමයි. ඩිරෙක්ටර්ලා ගත්තත් එහෙමයි. මේ මිනිස්සුන්ගේ ඊට වඩා වැඩක් ගන්න තිබ්බා. ඒක සම්බන්ධයෙන් මගේ කිසිම සතුටක් නැහැ. නමුත් ඉතින් එන්ඩ් ඔෆ් ද ඩේ සනාට ඕනේ කරන අවුට්පුට් එක මේක නම් සනාට මේක හම්බෙලා තියෙනවා කියලා මම හිතනවා. කොහොම වුණත් මම බලාපොරොත්තු වෙනවා හරහා මේකට රිප්ලයි එකක් දෙයි කියලා. මොකද එහෙම නොකර ඉන්න එක එච්චර හරිනේ අනාගේ පැවැත්මට ඒක ලොකුට බලපාන්න පුළුවන් කියන එක මගේ පර්සනල් ඔපිනියන් එක. කොහොමත් අපි බලමු. අගෙන් දෙන්නටම ගුඩ් ලක්.